Hi, අද ඔයගොල්ලන් සාදරයෙන් පිළිගන්නවා කවිබ්‍රෝයික එඩිෂන් එකේ තවත් අලුත් වීඩියෝ එකකට. අද මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ eset wireless guard එක කොහොමද ඔයාලා ලැප් එකට හරි PC එකට හරි දාන්න කියලා ඔයගොල්ලන් වෙනදී මේ wireless guard එක මේක eset එකෙන් දාලා තියෙන්නේ මේක දැන් ගාන 2022 දී ගාන 1990ක් වෙනවා. ඔයගලන්ට මේක මම තියෙන එක ලයිසන් එක අවුරුද්දකට විතරයි. ඔයගලන්ට මේක අවුරුදු 2කට 3කට වගේ ගන්න පුළුවන්. එතකොට ගාණක් ඒ ගානට වැඩි වෙනවා. ඊට පස්සේ දැන් මම කියන්නම් මේක තියෙන ෆීචර්ස් ගැන. හරි ඔයගලන්ට දැන් මම මෙතන ෆොටෝ එකක් දාන්න. ඒකේ ඔයගලන්ට බලන්න පුළුවන් මෙතන දැන් මම තියෙන්නේ මෙතන වයිස් ගාඩ් තුනක් ඒ තුනෙන් දෙවෙනි එක ඒකේ ඔයගොල්ලන් වෙනද ඇන්ටි වයිරස් ඇන්ඩ් රැන්සම්වෙයාර් ෂීල්ඩ් එකක් තියෙනවා. ඒ වගේම ඇඩ්වාන්ස් මැෂින් ලර්නින් එකක් තියෙනවා. ඒක ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. ආයේ ඇන්ටි ෆිෂින් කියලා එකක් තියෙනවා. ඒකයි තව ඇන්ටි තෙෆ්ට් කියලා එකක් තියෙනවා. ඒ වගේම කනෙක්ටඩ් හෝම් බැංකින් ඇන්ඩ් පේමන්ට් ප්‍රොටෙක්ෂන් ඒ වගේම ෆයර්වෝල් වෙබ්කැම් ප්‍රොටෙක්ෂන් කියලා අපිට ෆීචර්ස් ටික බලා ගන්න පුළුවන්. මේ හැම ෆීචර් එකක්ම ඔයගොල්ලෝ දැන් පේනවාද මෙන්න මේ වයිරස් ගාඩ් එක තියෙනවා eset ඉන්ටර්නෙට් සිකියුරිටි වයිරස් ගාඩ් එක. මේ වයිරස් ගාඩ් එකට පස්සේ තව වයිරස් ගාඩ් එකක් තියෙනවා. ඒකේ මේ තියෙන ෆීචර්ස් ඔක්කොම තියෙනවා. මේක ඔයගොල්ලන්ට Windows වලට Mac OS වලට ඒ වගේම Android වලට ගන්න පුළුවන්. මේක නම් Android වලට බෑ. මේ පළවෙනි මේ වෙනම තියෙනවා Android වලට වෙන වයිරස් ගාඩ්. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ අපේ channel එකට අලුත් නම් මේ දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා එතන තියෙන bell icon එක click කරලා මගේ channel එකට පොඩි support එකක් දෙන්න. අපි එහෙනම් යමු වීඩියෝ එකට. හරි අපි එහෙනම් දැන් මේක unbox කරමු. අපිට මුලින් මෙතන cut එකක් ඔය බලන්න පුළුවන්. අන්න ගන්න එතනින් මේක පොඩ්ඩක් fold කරගන්නවා. හරි අපිට ඊළඟ මේ විදිහට බලන්න පුළුවන් අපේ වයිරස් ගාඩ් එක. මම දැන් මේක ඇතුලේ තියෙන වැඩ කරනවා. මුලින්ම ඕගොල්ලන්ට මෙච්චර තියෙන්නේ ඔයගොල්ලන්ට CD එකක් හම්බ වෙනවා. මේක මම හිතන්නේ ඉන්ස්ටෝල් කරන්න විදිහ වෙන්නදී නේද? ඒක අපි පැත්තකින් තියමු. ඊට පස්සේ අපිට මේ විදිහට මේකේ හම්බ වෙනවා මැනුවල් එක වගේ එක. මැනුවල් එක. ඉන්නදී හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක තමයි වැදගත්ම දේ තියෙන්නේ. හරි ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ලයිසන් කී එක තියෙනවා. ඒ ලයිසන් කී එක ඔයගොල්ලෝ මෙන්න මේක දාලා තමයි ඔයගොල්ලන්ගේ වයිරස් ගාඩ් එක ඉන්ස්ටෝල් කරගන්න වයිරස් ගාඩ් එක ඔයගොල්ලන්ගේ හදාගන්න ලැප් එකට PC එකට හරි ඔයගොල්ලන්ට මේ විදිහට මෙතනත් අයිකන් තුන බලා ගන්න පුළුවන් Windows Mac Android කියලා. Android වලට ඔයගොල්ලන්ට ආයිච් ගන්න පුළුවන් එක මම කලින්ම කිව්වා. ඔයගොල්ලන්ට මේ විදිහට මෙන්න මෙතන link එකට ගිහිල්ලා ඒක download කරගෙන මෙන්න මේ විදිහට installation එක ගන්න තියෙන instruction වලට අනුව මම ඔයාලට කියලා දෙනවා කොහොමද ඒක install කරගන්න කියලා. ඔයාලා මේක කාත් එක්ක share කරන්න හොඳ නැහැ මේ license key එක. එතකොට ඒගොල්ලන්ට පුළුවන් මේක software එක download කරගෙන virus guard එකකට හදාගන්න. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේක වෙන මොකුත් නැහැ. ගොඩක් මොකුත් නැහැ. මේ දෙක විතරමයි තියෙන්නේ. CD එකයි තව ආයෙ අපිට තියෙනවා CD එකයි මෙන්න මේ පොතයි. එච්චරම තමයි තියෙන්නේ වෙන මොකුත් නැහැ. හරි අපි එහෙනම් යමු කොහොමද මේක ඉන්ස්ටෝල් කරන්න කියලා බලන්න. හරි ඔයගොල්ලන්ගේ browser එක open කරගන්න ඕනේ. open කරගෙන ඔයගොල්ලෝ search කරන්න ඕනේ eset home කියලා.
එහෙම සර්ච් කරාට පස්සේ ඔයාලට මේ විදිහේ රිසල්ට් එකක් එනවා. පළවෙනි ලින්ක් එක ESCD home කියලා. කැපිටල් අකුරු වලින් විතරම ගහලා තියෙනවා. ඊට පස්සේ එන්න එක උඩ ක්ලික් කරන්න තියෙන්නේ. ක්ලික් කරාට පස්සේ මේ වගේ වෙබ්සයිට් එකකට ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයගන් තියෙන මේ ලොගින් වෙන්න ලොගින් වෙන මේ විදිහට වෙන්න. ඊට පස්සේ ඔයගන් තියෙන Google කියන එක උඩ ක්ලික් කරන්න. නැත්නම් ඔයගන්ට Apple වලින් උනත් කනෙක්ට් කරගෙන ගියාගේ මම මෙතන මගේ ඊමේල් එක සිලෙක්ට් කරලා සිලෙක්ට් කරලා ඔයගොල්ලෝ මේ විදිහට යනවා හෝම් එකට. ඊට පස්සේ ඔයගොල්ලන් මේ විදිහට බලන්න පුළුවන් මෙතන add license කියලා බටන් එකක් එන්න එකට ක්ලික් කරන්න තියෙන්නේ. හරි ඔයගොල්ලන්ට ඊට පස්සේ තමයි දැන් ලයිසන් එක දාගන්න ඕනේ. ඔයගොල්ලන්ට මම ඔයගොල්ලන්ට වෙන්න පොඩි පොතක් වගේ ඩොකියුමන්ට් එකක් එන්න එකේ තියෙනවා මේ විදිහට ලයිසන් කී කියලා එන්න එක ඔයගොල්ලන්ට තියෙන මෙතන ඉරිකැලි එක ටයිප් කරගන්න. මම මේ විදිහට දැන් ඒක ටයිප් කරගන්නවා. හරි මේ විදිහට ලයිසන් කී එක දාගෙන ඉවරලා ඔයගොල්ලන් තියෙන ඇඩ් ලයිසන් කියලා බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට ඔයගොල්ලන්ගේ පර්සනල් ඉන්ෆෝ දෙන්න තියෙනවා. ඔයගොල්ලන්ට මේ විදිහට තමයි ඔපන් වෙන්නේ. ඔයගොල්ලන් තියෙන මේකේ උඩට ස්ක්‍රෝල් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන් තියෙන ඔයගොල්ලන්ගේ නම දාන්න. මම මගේ නම දානවා. සර්නේම් එක දාන්න ඕනේ. කම්පැනි නේම් එකට ඔයගොල්ලන්ට ඒක දාන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන් තියෙන ෆෝන් නම්බර් එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන් තියෙන ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න. මම මේ විදිහට මගේ ඊමේල් ඇඩ්‍රස් එක දෙනවා. හරි මම මේ විදිහට ඊමේල් එකක් දාලා මම කරන්නේ මේක පහළට ගිහිල්ලා ස්ටේට් ලංකාව ගන්න සිලෙක්ට් කරන්න ඕනේ. මේ විදිහට පහළට ස්ක්‍රෝල් කරන්න ගිහිල්ලා ලංකාව මේ විදිහට සිලෙක්ට් කරලා ඕකේ දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන් තියෙන මෙන්න මේ ටික් එක ඔන් කරන්න receive email notification කියන එක නෝට් කියන එක නම් මොකුත් දෙන්න ඕනේ නැහැ. ඊට පස්සේ ඔයගොල්ලන් තියෙන මේ add license කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා මේ විදිහට license added successfully කියලා වෙන්නනවා. හරි right mark එක ඊට පස්සේ ඔයගොල්ලන් තියෙන මේක close කරන්න. So your license is activated. You can protect one device කියලා මම මේක එක device එකකට විතරයි තාම දාගෙන තියෙන්නේ. ඔයාලට මේ දෙන license number of license එකයි ඒගොම devices number of devices තාම මම මේකට install කරන්න නැති හින්දා 0යි කියලා පෙන්නන්නේ. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මේකේ software එක download කරගන්න මේ ECD blogger software එක ඔයගොල්ලන්ට මේ software එක තියෙනවා අර තිබ්බ CD එකේ ඔයගොල්ලන්ට මේ විදිහට CD එක ඔයගොල්ලන්ට තියෙන දාගන්න දාගෙන ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන මේ විදිහට CD එකට ගිහින් ඔයගොල්ලන්ට වෙන දෙන autorun.exe කියලා තියෙනවා එන්න ඒකට ඩබල් ක්ලික් කරන්න ඩබල් ක්ලික් කරලා පස්සේ මේ විදිහට රන් වෙන ESCT එක හරි ඔයගොල්ලන්ට වෙන දෙන install කියන බටන් එක තමයි දෙන්න ඕනේ ඔයගොල්ලෝ ඒක දුන්නාට පස්සේ මේක install වෙනවා so ඔයගොල්ලන් දෙන්න මෙන්න මේකට yes දෙන්න yes දුන්නාට පස්සේ මේක load වෙනවා හරි ඊට පස්සේ ඔයගොල්ලන් දෙන install ESCD security කියන එක තන continue කියන බටන් එක දෙන්න දුන්නාට පස්සේ මේක download වෙනවා ඊට පස්සේ ඔයගොල්ලන් දෙන මේක යටටම යන්න යටටම ගිහිල්ලා මෙතන I accept කියන එක දෙන්න දුන්නාට පස්සේ මේ විදිහට possible ඊට පස්සේ මේ විදිහට download වෙනවා ඔයගොල්ලන්ට මේක MB ගානක ෆයිල් එකක් ඒකෙන්ද ගොඩක් data යන්නේ නැහැ ඔයගොල්ලන් පේන මේක ගැන තොරතුරු ටිකක් කියනවා හරි ඊට පස්සේ මේ විදිහට preparing installation package කියලා ආවට පස්සේ ඔයගොල්ලන් choose an activation plan කියලා දෙනවා ඔයගොල්ලන් තියෙන එතන user purchase license key කියන එක ඔයගොල්ලන් තියෙන license key එක ආයි දාන්න ඕනි අර document එකේ තිබ්බ license key එකම දාන්න ඕගොල්ලෝ ඉරිකැලි එකම දාන්න ඕනි
මෙතන එක ටයිප් කරගන්නවා. හරි ඒක ටයිප් කරනවා ගන්න තියෙන කන්ටිනියු දෙන්න. කන්ටිනියු දෙනාට මේ විදිහට වෙරිෆයින් කියලා වෙන්න. හරි ඊට පස්සේ ඔන්න your activation detail කියන එක කන්ටිනියු දෙන්න තියෙන්නේ. මෙතන මේක දෙන්න ඕනේ. ඊට පස්සේ ආයි කන්ටිනියු දෙන්න ඕනේ. මෙතනින් ඔබ කැමති එක දෙන්න. උඩ මේක මේ දෙකෙන් උඩ මේක දෙන්න ඕනේ. දීලා කන්ටිනියු දෙන්න. මෙන්න මෙතනත් උඩ මේක දීලා කන්ටිනියු දෙන්න ඕනේ. දුන්නාට පස්සේ ආයි ඉන්ස්ටෝල් වෙනවා. මේක නම් පාස්වර්ඩ් අනිවාර්යෙන් දානවා. හරි ඊට පස්සේ මේ විදිහට ඉන්ස්ටෝලේෂන් සක්සස්ෆුල් කියලා එනවා. ඔයගොල්ලන් ඩන් දෙන්න. ඊට පස්සේ මේක ක්ලෝස් කරගන්න. ඔව් ඊට පස්සේ මේ විදිහට වෙන්න ඔයගොල්ලන්ගේ ටයිටල් එකේ ඉන්ටර්නෙට් සිකියුරිටි එහෙම නැත්නම් වයිරස් ගාඩ් එකේ ටයිටල් එක පෙන්වන්නට ඔයගොල්ලන් මේ විදිහට මේ දෙක එකක්වත් මෙන්න මේක enable දෙන්න. දුන්නාට පස්සේ මේ විදිහට මේක sign in වෙන්න ඕනේ ආයි. ඇන්ටි තෙෆ්ට් එක කියන්නේ කවුරු හරි කෙනෙක් හොරකම් කරගෙන ගියාම ඔයගලන්ට ඒක ලොකේෂන් එක බලන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝ දෙන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ඒකට ලොගින් වෙන්න ඕනේ ආයි. ඊට පස්සේ මෙතන an account to continue to eset home eset home email select කරන්න select කළා. හරි ඊට පස්සේ මේ විදිහට now finish the activation process in your eset product. ඔයාලා browser එක minimize කරනවා. ඊට පස්සේ ඔයාලා තියෙන තර device name එක දීලා continue දෙන්න. yes දෙන්න. හරි ඊට පස්සේ මේ විදිහට ආයි verify වෙනවා. ඊට පස්සේ done දෙන්න. anti theft එක enable කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා done දෙන්න. phantom account එක තදන්න ඕනේ anti theft එකට. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මේක ක්ලෝස් කරගන්න. හරි ඊට පස්සේ intelligent protection කියන එක තියෙනවා. එන්න මේක අප්ඩේට් එක මේක අප්ඩේට් ගන්න ඕනේ. මුලින්ම අප්ඩේට් එක දීලා ඉතින් අප්ඩේට් වෙන්නේ නැත්නම් ඔයගොල්ලන්ට අප්ඩේට් ගන්න ඕනේ. සෙන්දර හෝම් එකේ utilizing protection කියලා තියෙනවා. හරි මම මේ අතර කියන්න දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ මගේ YouTube channel එකට අලුත් නම් මගේ YouTube channel subscribe කරන්න අවශ්‍ය කරන්න එපා. මම දාන අලුතෙන්ම දාන වීඩියෝ වල ළඟට වෙගෙන ගන්න ඕන නම් bell icon එක click කරන්න.